ඔබ දන්නවද පිරිමි අයෙක් රතු පාට කියලා දකින දේ ඇතුලේ තියෙන සියුම් වෙනස්කම් හඳුනා ගන්න ගැහැණු අයට සුවිශේෂී හැකියාවක් තියෙනවා කියලා. මේක නිකම්ම කියන කතාවක් නෙමෙයි, විද්‍යාත්මකව ඔප්පු වෙච්ච දෙයක්. අද සොබාහඬ තුළින් අපි කතා කරන්නේ මේ පුදුම සහගත ඇසේ රහස ගැනයි. වර්ණ හඳුනා ගැනීමට උදව් වන ප්‍රෝටීන තියෙන්නේ අපේ එක්ස් වර්ණ දේහයේ. පිරිමි අයට තියෙන්නේ එක්ස් වර්ණ දේහයක් විතරයි. නමුත් ගැහැණු අයට එක්ස් වර්ණ දේහ දෙකක්ම තියෙනවා. මේ නිසා ඔවුන්ට වර්ණ පරාසයන් දෙකක් එකවර හඳුනා ගැනීමේ වැඩි අවස්ථාවක් ලැබෙනවා. අපේ ඇසේ කෝන් සෛල කියලා කොටසක් තියෙනවා. පිරිමි අයට වඩා වැඩි කෝන් සෛල ප්‍රමාණයක් ගැහැණු අයගේ ඇස්වල තියෙන්න පුළුවන්. මේ නිසා තැඹිලි, කහ සහ රතු වර්ණ අතර තියෙන සියුම් වෙනස පවා ඔවුන්ට ඉතා පැහැදිලිව පෙනෙනවා. විද්‍යාඥයින් පවසන්නේ අතීතයේ මිනිසුන් දඩයම් කරන කාලේ ගැහැණු අය ආහාර පළතුරු එකතු කරන්න වනාන්තර වලට ගියා. එතනදී හොඳින් නිදුණු පළතුරු සහ විෂ සහිත පළතුරු වෙන් කර හඳුනා ගන්න මේ තියෙනු වර්ණ පෙනීම ඔවුන්ට උදව් වෙන්න ඇති කියලා විශ්වාස කරනවා. මීළඟ වතාවේ ඔබේ බිරිඳ හෝ සහෝදරිය වර්ණයක් ගැන වාද කරද්දී මතක තබා ගන්න. ඇය ඇත්තටම ඔබට වඩා වර්ණ දකිනවා වෙන්න පුළුවන්. මෙවැනි සොබාදහමේ අභිරහස් තොරතුරු දැනගන්න සොබා හඬ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.